ගෝවන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්ම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම ඔයාලට අරගෙන ආවේ A4 කොළවලින් රෝස මලක් හදාගන්න විදිය. මම පෙන්නන්නම් කොහොමද මේක හදාගන්නේ කියලා. අපි මල හදාගන්න මේදී ස්ටෙම් එකක් හදාගන්න ඕන. ඒකට මම 15x6 ප්‍රමාණය මේදී කොටුවක් අරන් තියෙනවා.
මේ තියෙන්නේ A4 කලවලින් අපි හදාගත්ත රෝසු මල්. මම හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා කැමති වෙන්න ඇති කියලා. එහෙනම් ආයෙමත් දවසක මේ වගේ වීඩියෝ එකක් කරන්න අපි ඔයාලව හම්බ වෙන්න. එතකන් ඔයාලා හැම කෙනෙක්ම සතුටින් පරිස්සමින් ඉන්න.